හැමෝම පරිස්සමෙන් ඇති කියලා මම හිතනවා. අද තමා අපේ පැත්තට වතුර බැස්සේ ළමයි. ඒ කියන්නේ හංගල්ල පැත්තට. වට වෙලා යට වෙලා ගොඩාක් දේවල් වෙලා තිබ්බා. ගොඩාක් දෙනෙක් උදව් කළා ළමයි. ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. දවස් 4කට පස්සේ සිග්නල් තියෙන්නේ ෆෝන් ඔන් කරගන්න පුළුවන් වුණේ අද. මොකද අපිට කරන්ට් එක තිබ්බේ නෑ. ලංකාව පුරාම ගොඩාක් දෙනෙක් හැමෝටම උදව් කරනවා මං දැක්කා. ඒ හැමෝටම මම පොදුවේ ස්තුතිවන්ත වෙනවා. අල්ලගෙන ඉන්න අමාරු කාලේ එනවා.